ඉතින් තවත් දන්සලකට ඇවිල්ලා තියෙන්නේ මමත් ආයිබෝවන් කවුද මේ දන්සල දෙන්නේ අද දින භුක්ති විඳින කවුරු හරි කතා කරන්න එන්න මොකද්ද ආයතනයක්ද කවුද මේ දන්සල දෙන්නේ ඇත්තටම මමයි මගේ යාළුවෙක් ඉන්නවා චාන් කියලා එයයි එයාගේ තව යාළුව කට්ටියයි අපි එකතු වෙලා ඉතින් මේ වගේ සූදානම් කරා දෙයක් නූඩ්ලස් ඇන්ඩ් බී මේක ඉතින් අපි සන්තෝෂයි මේ වැඩේ කරනවා අපි කට්ටියම කට්ටියට දැන් අද කී දෙනෙකුට විතර මේ දෙන්න සූදානම් කරලා තියෙනවා අපේ තියෙනවා 1000කට විතර වගේ අතිශූර ඉතින් බොහොම ස්තුතියි මේ වෙලාවේ අපේ වන් ශ්‍රී ලංකා නාලිකාවත් එක්ක එකතු වුණාට ඔකේ අසුරෙන් නැගී සිට විනාඩියක නිශ්ශබ්දතාවයක් පළ කරමින් අපගේ චන්ද්‍රලතා ඉතින් බොහොම ස්තුතියි අක්කා මේ වෙලාව එකතු වුණාට කියන්න ලංකාවේ කොයිද කියලා ගම්පහ බටේපල බොහොම ස්තුතියි මේ වෙසක් උත්සවයේ අපිත් එක්ක එකතු වුණාට ඔන්න චැලන් වන් බොහොම අගය කරා දැන් අපි සවන් දෙමු අපේ දහම් පාසලේ කුඩාම දරුවන් එක පන්තියේ දරුවන් ඉදිරිපත් කරන මේ සුන්දර භක්ති ගීතය